සුබ දවසක් කියලා පිළිගන්නවා. අප ජොයිෆුල් නෙස්ට් එකේ හැමෝටම අද අපි බලමු ෆොන්ඩන්ට් අයිසින් ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි අවශ්‍ය කරන ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවද කියලා බලමු. මුලින්ම අපට ඕන වෙනවා icing sugar ග්‍රෑම් 600ක් විතර. ඒ වගේම අපිට ඕන වෙනවා ජෙලටින් මේස හැන්ද, glycerin මේස හැන්ද, liquid glucose මේස හැන්ද. ඒ වගේම අපිට butter හෝ vegetable shortening අවශ්‍ය වෙනවා. ඊට අමතරව අපිට මේකට rose essence ඕන වෙනවා. මේ ටික තමයි ප්‍රධානම අමුද්‍රව්‍ය. ඊට අමතරව අපිට ඕන වෙනවා මේ වගේ ලොකු බෝල් එකක්, සිල්වර් බෝල් එකක්. ඊට අමතරව තව මේ වගේ පුංචි බෝල් එකක් අයිසින් ටික හලා ගන්න මේ වගේ පෙරේනයක්. හැන්දක් සහ ගෑරුවා. අපිට මේක ඩබල් බොයිල් කරගන්න මේ වගේ යම්කිසි භාජනයක්. ඒ වගේම අපිට ඕන වෙනවා ඩබල් බොයිල් කරගන්න උණු වතුර සහ අපේ ජෙලටින් එක දී කරගන්න අයිස් වතුර. අපිට අපේ බෝල් එක ෆ්‍රීස් කරගන්න ඕනේ. මම පෙන්නන්නම් ඒක කොහොමද කරන්නේ කියලා. වඩාත්ම සුදුසුයි බටර් හරි vegetable shortening අරගෙන මේ වගේ අරගෙන මේ වගේ මුළු බෝල් එක වටේම ගා ගන්නවා. අපි මෙහෙම vegetable shortening හරි butter හරි ගා ගන්න හේතුව තමයි මොකද අපි ෆොන්ඩන්ට් එක අනද්දී මේ භාජනේ ඇලෙන්න පුළුවන්. ඒ ඇලෙන එක නවත්ත ගන්න තමයි මේ වගේ අපි vegetable shortening හරි එහෙම නැත්නම් butter හරි ගා ගන්න. දැන් අපි icing sugar ටික හලා ගන්න යන්නේ. දැන් අපි මේ icing sugar ග්‍රෑම් 600 හලාගෙන ඉවරයි. නමුත් දැන් අපි මේ 600ම එකවර පාවිච්චි කරන්නේ නැහැ. අපි දැන් මේකෙන් ග්‍රෑම් 100ක් අයින් කරගන්නවා. හැබැයි මේක දැන් හලාගෙන තියෙන්නේ. හලන්න කලින් නෙමෙයි හැලුවයින් පස්සේ තමයි අපි මේකෙන් ග්‍රෑම් 100ක් පමණ අයින් කරන්නේ. ඔයාලට පුළුවන් මේ වගේ ස්කේල් එකක් අරගෙන වගේ ග්‍රෑම් 100ක් අයින් කරගන්න. දැන් අපි අයින් කරගත්ත ග්‍රෑම් 100 පැත්තකින් තියාගන්නවා. මොකද මම මේ ග්‍රෑම් 100ක් අයින් කරගන්නකේ සමහර අපිට දැන් අපි මේක හැදුවයින් පස්සේ අපි සමහර අපිට icing sugar වැඩි වෙන්න පුළුවන්. මොකද මේක අපි අර අනන අතේ පදමට තමයි මේක අපිට quantity ගන්න පුළුවන්. දැන් අපි 600ක් කියලා ගන්නවා වුණාට මේකේ ingredients අර අපි හදන වෙලාවට සමහර අපිට එක එක්කෙනාගේ තියෙන අතේ තියෙන දාඩිය සමහර අය ඉක්මනට අත තෙත් වෙනවා, අත දාඩිය දානවා. සමහර අපිට එදා දවසේ තියෙන කාලගුණ තත්ත්වය උනත් බලපන්න පුළුවන්. වැස්ස දවසක් නම් තෙත ගතිය වැඩි, රස්න දවසක් උනත් ඒක ඉක්මනට දිය වෙන්න බලනවා. ඉතින් මේක නිසා අපි කෝකටත් කියලා තමයි මේ ග්‍රෑම් 100 වෙනම අයින් කරලා තියන්නේ. දැන් අපිට අනාගෙන යද්දි සමහර අපිට මේක අපිට අවශ්‍ය නොවෙන්නත් පුළුවන්, අවශ්‍ය වෙන්නත් පුළුවන්. icing sugar ටික මෙන්න මේ වගේ වලක් වගේ හදාගන්න. වලක් වගේ හදාගෙන තියාගන්නවා. දැන් අපි හදාගන්න ද්‍රාවණය මේ මෙතන තමයි දාන්නේ. පුරවාගත්ත ජෙලටින් මේස හැන්ද අපි මෙන්න මේ වගේ වෙනම චූටි වාදනයකට දාලා
අපි අයිස් වතුර මේස හැඳි 4 මාරක් 1 2 3යි 4යි 4 මාරක් මෙන්න මේ වගේ බෝල් එකකට දාගෙන අපි ජෙලටින් ටික මෙන්න මේ වගේ උඩට ටික ටික මේ වගේ ඉහ ගන්න ඕනේ. එකපාරටම හලන්නේ නැහැ. චුට්ට මේ වගේ ඉහ ගන්න. පැත්තෙන් පැත්තට හරවගෙන මේ වගේ ඉහ ගන්න ඕනේ. දැන් අපි මේක එක වෙලාවක් කියනකින් හරි වහලා චුට්ට වෙලාවක් තියාගන්නවා මේ ජෙලටින් ටික අයිස් වතුරේ හොඳට පෙඟෙනකම්. මේ වගේ චුටි භාජනයක් අරගෙන ඒකට අපි ඉස්සෙල්ලාම ග්ලිසරින් මේස හැඳ දාගන්නවා. හොඳට මතක තියාගන්න දැන් අපි එකම මේස හැඳක් පාවිච්චි කරනවා නම් එකම මෙෂරින් ස්පූන් එකේ ඉස්සෙල්ලාම අපි ග්ලිසරින් තමයි දාගන්න ඕනේ. මොකද අපි පස්සේ ග්ලූකෝස් එක දාන්න ලෑස්ති වුණ තින් ඉස්සෙල්ලාම ඒක ඇලෙන්න පුළුවන්. ඒක නිසා අපි ඉස්සෙල්ලාම ග්ලිසරින් එක තමයි දාගන්නේ. මේ වගේ අමාරුයි මේ ග්ලූකෝස් එක දාගන්න එක මොකක් අර ඝනකම මිශ්‍රණයක් හින්දා පේනවා ඇති මේ ඉස්සර ග්ලිසරින් එක ගෑවුන් නැති තැන් එහෙම ලෙවිලා තියෙනවා. ග්ලිසරින් ගෑවුච්ච තැන් මෙහෙම ලේසියෙන්ම ගැලවිලා ආවා. දැන් අපි මේක ඩබල් බොයිල් කරගන්න යන්නේ. නටවාගත් උණුසුර මේ වගේ භාජනයකට දාගෙන ඒකට අපි අපේ මෙන්න මේ ග්ලූකෝස් දාගත්ත චූටි භාජනය දාගෙන මේ වගේ දිය වෙනකම් හොඳට කලවම් කරනවා. ඒකට පේනවද මගේ අත නිසා මේ භාජනයේදී පුංචි භාජනයක් තමයි හැම වෙලෙම ගන්න ඕනේ. මේක ඔයගලන්ට ලිපේ තියාගෙන උනත් කරන්න පුළුවන්. මම ලේසියෙන් කරන දෙයක් හින්දා ඔයගලන්ට මේ පොඩි ටිප් එකක් තමයි කියලා දෙන්නේ. දැන් අපි අපේ ජෙලටින් එකක් අරගෙන මේ හොඳට උඩා ගන්නවා. ඒකටම අපේ ලික්විඩ් ග්ලූකෝස් මිශ්‍රණයයි ග්ලිසරින් මිශ්‍රණයයි දාගන්නවා. දැන් අපි ජෙලටින් ටික තමයි ඩබල් බොයිල් කරන්නේ. රස්නේ ඒ ජෙලටින් එකයි ග්ලිසරින් එකයි ලික්විඩ් ග්ලූකෝස් එකයි එක මිශ්‍රණයක් හැටියට හොඳට එකතු වෙලා දිය වෙලා තියෙන්නේ. දැන් අපි උණු වතුරකින් අපේ ජෙලටින් මිශ්‍රණය අරගෙන පැත්තකින් තියා ගන්නවා. ඒක පොඩ්ඩක් රස්නේ යන්න. ඊට පස්සේ අපි කියනවා මේකට කැමති එසන්ස් වර්ගයක් දාගන්න. මම රෝස් එසන්ස් මොම චුට්ටක් ඩ්‍රොප් දෙකක් තුනක් වගේ
දා ගන්නවා. ඔයාලට පුළුවන් මේකේ සුවඳ බලන්න. සුවඳ එහෙම මදි නම් අපිට තව චුට්ටක් දා ගන්න පුළුවන්. දැන් සුවඳ හොඳටම තියෙනවා. දැන් අපි කරන්න තියෙන්නේ අපේ අතේ විසිබල් ෂෝට්නින් හරි බටර් හරි දාගන්න. දැන් හදාගත්ත ජෙලටින් මිශ්‍රණය අපි බලක් වගේ හදාගත්තනේ. අන්න ඒක ඇතුළට දාගන්න. දැන් ඔයාලට අනා ගන්න තියෙන්නේ. මෙන්න මේ ආකාරයෙන් ටික අනා ගන්න තියෙන්නේ. නිකන් තදට මුකුත් අනන්න යන්නේ නැහැ. මේ වගේ ගොඩක් සොෆ්ට් එකට තමයි අනන්නේ. දැන් ඔයාලට පේනවා ඇති මේක ලොකුවට ඇලෙන්නේ මුකුත් නැතුව එක ගුලියක් වගේ එනවා. මේක අල්ලද්දි තේරෙනවා මේකට තව අයිසිං ඕන කියලා. දැන් අපි අර අයින් කරගත්ත ග්‍රෑම් 100 තියෙනවනේ. ඒ ග්‍රෑම් 100 අපි මේකට චුට්ට එකතු කරගන්නවා. මේ තියෙන අපි අයින් කරගත්ත ඉතුරු අයිසිං ග්‍රෑම් 100 එකපාරටම නෙමෙයි හැන්දකින් චුට්ට දාගන්න. දැන් අපි මෙන්න මේ විදිහට අනා ගන්න. මේ වගේ වටයක් කරකවනවා. මේ වගේ තල්ලු කරනවා. මෙන්න වටයක් කරකවනවා තල්ලු කරනවා. මේ වගේ. මොනම වෙලාවකවත් මේ ෆොන්ඩන්ට් එහෙම අත තද කරලා ඇඟේ මුළු වීර්යයම දාලා අනන්න ඕනේ නැහැ. හරි පදමට ගත්තොත් අපිට මේක ලේසියෙන්ම බොහොම සොෆ්ට් එකට කිසිම එක්ස්ට්‍රා එෆර්ට් එකක් දාන්නේ නැතුව බොහොම සැහැල්ලුවෙන් අඩු මහන්සියකින් හදාගන්න පුළුවන්. මේකේ පදම හරි මම ගත්ත 600ම ගියා. මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. අතේ ඇලෙන්නේ නැති විදියට. මේක තමයි හරි පදම. පදම බලාගන්න තව එක් ක්‍රමයක් තියෙන එක තමයි අපි මේ වගේ ඇඟිල්ලෙන් මොබල බලනවා. එහෙම කරද්දී මේ වටේ පිපුරුන් නැත්තම් පැලුන් නැත්තම් ඒක තමයි හරි පදම. මලට ආයි පෙන්නන්නම්. මේ වගේ ඔයාලට පුළුවන් මේක වටේටත් මේ වගේ ෂෝට් නිට් ටිකක් ගන්න. මොකද මේක වේලෙනවට මතු පිට මේ වගේ මෙන්න මේ වගේ
කවර් කරගන්න පුළුවන්. දැන් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ කන්ටේනර් එකක් අරගෙන අපි හදාගත්ත ෆොන්ඩන්ට් එක මේක දාලා තියන්න. මේක දාලා අපිට පුළුවන් මේක oven එකක් ඇතුලේ එහෙම නැත්නම් pantry cupboard එකක් ඇතුලේ අවුව වැටෙන්නේ නැති තැනක තියලා තියන්න. ෆ්‍රිජ් එකේ දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉස්සරහට අපි බලාපොරොත්තු වෙනවා මේ ෆොන්ඩන්ට් භාවිතෙන් කේක් නිර්මාණ ඔයාලට කියලා දෙන්න. ඉතින් මේ වගේම වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්.